ආයුබෝවන් NIS education එකත් එක්ක සම්බන්ධ වෙන්න හැමෝටම අපි verb pattern 100කට වැඩි ප්‍රමාණයක් කරනවා කියලා පොරොන්දු වුණා. අපි අද බලමු පළවෙනි verb pattern එක. පළවෙනි verb එක being යොදාගන්නේ කොහොමද කියලා අපි බලමු. මේකේ තේරුම ඉන්නේ හින්දා නිසා කියන අදහසක්. බලන්න මේ වගේ අදහසක් ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා. ශිෂ්‍යයෙක් හින්දා ඔයා හොඳට ඉගෙන ගන්න ඕනේ. එතන ශිෂ්‍යයෙක් හින්දා අන්න අපිට මේ බීන් කියන එක ගන්න පුළුවන්. එතන අම්මා කෙනෙක් හින්දා මට වැඩ වැඩි. එතන අම්මා කෙනෙක් හින්දා කියනකොට අපිට මේක භාවිතා කරන්න පුළුවන්. විදේශිකයෙක් හින්දා ඔබට වීසා අවශ්‍යයි. Being a foreigner you need visa. Being a foreigner you need visa. හෙදියක් හින්දා ඔබ පිළිවෙලට පිරිසිදුව සිටිය යුතුයි. Being a nurse you must be neat and clean. Being a nurse you must be neat and clean. තාත්තා කෙනෙක් හින්දා ඔබ මහන්සි වී වැඩ කළ යුතුයි. Being a father you must work hard. Being a father you must work hard. ශිෂ්‍යයෙක් හින්දා ඔබ හොඳින් ඉගෙන ගත යුතුයි. Being a student you must study well. Being a student you must study well. පෙරපාසල් ගුරුවරියක් හින්දා ඔබ ඔබේ ළමුන් පරිස්සමෙන් රැක බලා ගත යුතුයි. Being a nursery teacher you must look after your children carefully. Being a nursery teacher you must look after your children carefully. අම්මා කෙනෙක් හින්දා ඔබ විනීතව ඇඳ පැළඳිය යුතුයි. Being a mom you should dress decently. Being a mom you should dress decently. අපි මීට වැඩි පොඩ්ඩක් වෙනස් එකක් බලමු. දැන් being කියන පදේ හැම එකෙම මුලටනේ ආවේ. අපි මැදට එන එකක් බලමු. Nokia මිල වැඩි හින්දා මම Chinese phone එකක් ගත්තා. Nokia being expensive I bought a Chinese phone. එතන මැදට එන්නේ. Nokia being expensive. Nokia being expensive I bought a Chinese phone. මාළු මිල වැඩි හින්දා අපි සාමාන්‍යයෙන් කන්නේ බිත්තර. Fish being expensive we normally eat eggs. Fish being expensive we normally eat eggs. Thank you ඔයාලා මේ වීඩියෝ එක බැලුවට. තවමත් NIS education channel එකට subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න. ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න, like කරන්න. අපි ඊළඟ verb pattern එකත් එක්ක එකතු වෙමු.